වීඩියෝ එකක් කරන්න කොහොමද වෙබ් ඩෙවලොප්මන්ට් වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලෝ හදාගන්න HTML වෙබ්සයිට් එකක් ෆ්‍රී සර්වර් GitHub pages වල හොස්ට් කරගන්නේ කොහොමද, හොස්ට් කරලා ඔයාලන්ට ලයිව් ඒ වෙබ්සයිට් එක ඩිප්ලොයි කරගන්නේ කොහොමද කියන එක පෙන්වන්න තමයි මේ වීඩියෝ එක මම කරන්නේ. ඉතින් මුලින්ම යන්න ඕනේ අපිට GitHub account එකක් තියෙනවා. ඒ github.com යමු. github.com වලට ගිහිල්ලා sign up වෙන්න ඕනේ. ඉතින් අපි sign up ක්ලික් කරමු. ඉන්ටර්ෆේස් එක ලස්සන ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. enter your email කියලා කියනවා. මෙතනට අපි දෙන්න ඕන වගේ email එක මොකක්ද email එක දෙන්නේ. right ඉන්න බලන්න. chat මේ email එක දෙන්න. alphadsp1gamegg@gmail.com කියන email එක දෙන්න. right ඊට පස්සේ continue press කරනවා. password එක create කරගන්න. අපි මේකට password එකක් දෙමු. password එක දුන්නා. ඊට පස්සේ continue press කරනවා. මේක username එකක් enter කරන්න කියනවා. username එක අපි දෙන්න ඕනේ. දැන් අපේ නමක් දෙනවනේ. අපි දෙමු මේකට AlphaDSP කියලා. AlphaDSP is available කියලා කියන ඉතින් AlphaDSP කියලා දීලා මම continue කරනවා. would you like to receive product updates and announcements via email? type y for yes or info. ඉතින් අපි මේකට y yes ද no ද කියලා දානවා. මම මේකට no කියලා දාන්නම්. product updates මට email එන්න ඕනේ. verify your account කියලා තියෙනවා. please solve this puzzle to verify that you are human කියලා. අර puzzle එක අපි pick කරගත්තා. pick the spiral galaxy එක මේක. done. pick the spiral galaxy. පෙන්නන්න තියෙන්නේ මේ spiral galaxy එක දෙන්න ඕනේ. හැම එකකම. හරි. හරි. ඊට verify කළා. ඊළඟට create account යනවා. right. මෙතන කියනවා you are almost done. we set launch code. ඉතින් මේකේ මුලින්ම email එක යන්න ඕනේ. email account එකට ගිහිල්ලා මෙතනින් මාරු කරගමු අපි. email account එකට ඒකට තමයි verification code එක එන්නේ. launch code එක වෙන මේ විදිහට ඒවල තියෙනවා. මම මේක copy කරගන්නවා. right. ඊට paste කරලා හරි. ඊට පස්සේ මේක account එක හදාගන්න process එක තියෙන්නේ මේක. තියෙනවා how many team members will you working with ඒකට just me කියලා දෙනවා. I was student or teacher student කියලා දෙමු. teacher කියලා දෙමු. what specific features are you interested in using collaborative coding? මේක ඔයා කැමතිව දාගන්නවා. මේ නිකම් මේවා ටිකක් දාන්නම්. CI/CD, client tab, project management, team administration, community ඔක්කොම ටික දාලා තියෙන්නේ. අවුලන්නේ. මේක දාමු. ඒතකොට free එකේ තියෙනවා unlimited public private repositories, 2000 CI/CD minute month, 5000 megabyte of package. මේකේ GitHub team එක buy කරන්න ඕනේ. මේකේ තියෙන features එහෙම ගොඩක් activate කරගන්න ඕන නම් අපි free එක තමයි use කරන්නේ. wow. ඔන්න ඔය විදිහට අපි GitHub account එකක් හදාගෙන තියෙනවා. ඉතින් අපි දැන් මුලින්ම කරමු පළවෙනි repo එක අපි හදාගමු. මේක new repo කියලා create කරගන්නවා. දැන් අපි මේ දැන් website එක මේකෙන් මේ දැන් මම මේ කියන්නේ නමින් හදන්න පුළුවන් එක website එකයි.
එක වෙබ්සයිට් එකයි ඔයාලට මේ කියන්නේ එක ඩොමේන් එකයි ගන්න පුළුවන්. ඩොමේන් එක කියන්නේ මේක ඇවිල්ලා සබ් ඩොමේන් එකක් github.io කියන එක්ස්ටෙන්ෂන් එකකින්. ඉතින් අපි මේ දැන් මේ මම කියන වෙබ්සයිට් එක හදාගන්න නම් කියන්නේ මම කියන URL එක ඔයාලට ගන්න ඕන නම් ඔයා දාන්න ඕනේ මේ ඔයාගේ යූසර් නේම් එක තියෙන්නේ මෙන්න මේ alpha dsp කියන යූසර් නේම් එක .github.io කියන මෙන්න මේ කියන රිපෝ නේම් එක තමයි ඔයා දෙන්න ඕනේ alphaDSP.github.io ඊළඟට මේකේ ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න පුළුවන් ඒක ඇවිල්ලා ඔයාට කැමති ඩිස්ක්‍රිප්ෂන් එකක් එකට දෙන්න පුළුවන්. ඉතින් මේක පබ්ලික් කියලා දෙන්න ඕනේ. පබ්ලික් කියලා තියෙන්න ඕනේ. මේක තියෙන විදිහටම තියලා මම ක්‍රියේට් කරගන්නවා රිපෝසිටරි එක. හරි. දැන් අපි ඊළඟට කරන්න ඕනේ account එකක් හදාගත්තා, report එකක් හදාගත්තා. ඊළඟට යන්න ඕනේ HTML5 up html5up.net කියන වෙබ්සයිට් එකට. ඉතින් HTML5 වලින් කියන්නේ HTML CSS JavaScript වලින් වෙබ්සයිට් එකක් හදාගන්න ගියොත් ලොකු වීඩියෝ එකක් එනවා. මම මේ වීඩියෝ එකකින් ඒ ගැන කියලා දෙන්නේ නැහැ. හැබැයි HTML වලින් වෙබ්සයිට් එකක් හදාගන්න විදිය මුලින් ඉඳන්ම දැනගන්න ඕන නම් සම්පූර්ණ වෙබ්සයිට් එකක් හදාගන්න හැටි පහලින් කමෙන්ට් එකක් දාන්න. මම වීඩියෝ එකක් කරන්නම් ඒ ගැනත්. තව ඉස්සරහට ඒව ගැන වීඩියෝස් මම ගේන්නම් one by one tutorials. අපි දැන් මෙතන මේ වෙබ්සයිට් එක ඇවිල්ලා HTML5 ටෙම්ප්ලේට්ස් තියෙනවා අපිට ගන්න. මේකේ දැන් paradigm shift කියලා මේ තියෙන මේ ලස්සන ටෙම්ප්ලේට්ස් තියෙනවා. මේ ඔක්කොම 100% free. ඒ වගේම මේ mobile responsive ටෙම්ප්ලේට්ස් මේවා. ඉතින් HTML විතර නෙවෙයි මේකේ JavaScript CSS ඒගොල්ලෝ ඔක්කොම දාලා තියෙන්නේ. එතකොට CSS වලට අමතරව SAS වගේ ඒවත් කියන්නේ ඒ වගේ libraries use කරලා මේක මේ හදලා තියෙනවා. හරි. ඉතින් අපි මේකේ මම මේ පළවෙනියෙන්ම තියෙන එක ඩවුන්ලෝඩ් කරගන්නම්. ෆ්‍රී ඩවුන්ලෝඩ් මේක ෆ්‍රී හින්දා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි මෙන්න මෙහෙම ඩවුන්ලෝඩ් කරගමු. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නම්. අපේ කැමති ෆෝල්ඩර් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ප්‍රොජෙක්ට්ස් වලට ගිහිල්ලා මගේ වෙබ් කියන එකේ මේක ඩවුන්ලෝඩ් කරගමු. zip ෆයිල් එකක් විදිහට මේක ඩවුන්ලෝඩ් වෙන්නේ HTML5 up මේක මම ඩවුන්ලෝඩ් කරගන්න AlphaDSP කියලා. ඊළඟට අපි ඒ ඩවුන්ලෝඩ් වෙච්ච ෆෝල්ඩර් එකට යන්න ඕනේ. show in folder right. ඉතින් මේ ෆෝල්ඩර් එකට ඇවිල්ලා මම මේක මෙතන එක්ස්ට්‍රැක්ට් කරගන්නවා. හරි. දැන් මෙහෙම තමයි තියෙන්නේ. ඒක ඇතුලේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එක තියෙනවා. ඉතින් මම මේ ෆෝල්ඩර් එක ඇතුලට ගිහිල්ලා රයිට් ක්ලික් කරලා මේක එඩිට් කරන්න යූස් කරන්නේ මෙන්න මේ open with Visual Studio Code කියන ඇප්ලිකේෂන් එක. මේ ඇප්ලිකේෂන් එක ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න මේ ඇප්ලිකේෂන් එක ඇත්තටම මේ කියන්නේ වෙබ් ඩෙවලොප්මන්ට් කරනවා නම් හරි මොකක් ප්‍රෝග්‍රෑමින් ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් ගොඩක් වැදගත් වෙනවා. මේකේ සෑහෙන ෆීචර්ස් තියෙනවා. ඉතින් control එකයි අර tab එකට උඩින් තියෙන බටන් එකයි ප්‍රෙස් කරපුවාම මේ වගේ ටර්මිනල් එක එනවා. නැත්නම් ඔයගොල්ලෝ ටර්මිනල් එකට ගිහින් new terminal වලට යන්න පුළුවන්. අලුත් ටර්මිනල් එකක් රන් කරගන්න. හරි. ඊට පස්සේ මේ ටර්මිනල් එකේ මම ටයිප් කරනවා git init කියලා. හරි. ඊට කලින් අපි ඒකට පබ්ලිෂ් කරන්න කලින් පියන් මෙතන බලමු මේක ඉන්ඩෙක්ස් එකට ගිහිල්ලා. ඉන්ඩෙක්ස් එකට ගියපුවාම ඔයගොල්ලන්ට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ paradigm shift by HTML5. ඉතින් මම මේක මේ වගේ පැත්තට කරගන්නම්. පැත්තට කරගෙන අපි බලමු මේක රන් කරගන්න දැන්. මේකේ තියෙනවා Visual Studio Visual Code එකේ තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතෙන් ගියාම control shift x එක press කරාම හරි එතනට ගියපුවාම තියෙනවා extension අපිට search කරලා install කරගන්න පුළුවන්. මේකේ තියෙන ගොඩක් extension ඔයගොල්ලන්ට install කරගන්න පුළුවන්. ඒවා ඉතින් මේකේ live server කියන එක තමයි server කියන එක තමයි මම දැන් use කරන්න යන්නේ. ඉතින් මේ extension එක මම already මේක install වෙලා තියෙන. ඉතින් ආපහු install කරගන්න ඕනේ. ඉතින් ඔයා
මෙන්න මේ live server කියන එක install කරගන්න නැත්නම් install කරගන්න. ඊට පස්සේ මෙන්න මේ HTML index HTML එකට ගිහලා right click කරලා ඔයාලට පුළුවන් open with live server කියලා දෙන්න. එතකොට මේක live server එකකින් මෙන්න මේ පැත්තෙන් දැන් ඔයාලා දැක්කනේ. ඒ වගේ පැත්තෙන් display වෙනවා live server එක. මේක full page එක බලුවොත් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේ website එකක්. මේ හැම තැන් වලටම අපිට මේ images add කරගන්න ඕනේ. මේක images add කරගන්න තියෙන contact form එකක් තියෙනවා. එතකොට මේකේ තියෙනවා අපේ මේවා add කරගන්න පුළුවන් අපේ contact links, Instagram social media links ටික මේ විදිහට මේවා ඔක්කොම customize කරගන්න පුළුවන්. ඉතින් මේ customize කරන වැඩේ මම කරන්න යන්නේ නැහැ. මම මේක upload කරගන්නම් GitHub pages වලට free. ඔයගොල්ලන්ගේ website එක දැන් මේ විදිහට හදාගන්න website එකක් ලස්සනට මේ කොහොමද host කරගන්න කියන එක තමයි මම පෙන්නන්නේ. හැබැයි ඉතින් මේකේ කස්ටමයිස් කරලා හොඳ fully කියන්නේ responsive විදිහට හදපු වෙබ්සයිට් එකක් ඔයගොල්ලන්ට බලන්න ඕන නම් මම වීඩියෝ එකක් කරන්නම් ඒකත් කොහොමද හදාගන්නේ කියලා. දැන් අපි මේක බලමු කොහොමද deploy කරගන්නේ කියලා GitHub page එක. හරි දැන් ඔන්න ඔය විදිහට අපි වෙබ්සයිට් එක හදාගෙන ඉවරයි. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ වෙබ්සයිට් එක GitHub pages වලට අප්ලෝඩ් කරගන්නේ කියලා. GitHub එකට අපිට මුලින්ම අර කලින් අපි මුලින්ම වීඩියෝ එකේ මුලින්ම රෙපෝ එකක් හැදුවා. ඉතින් අපි ඒ රෙපෝ එකට තමයි මේකේ තියෙන මේ ෆයිල් සේරම අප්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් අපි මෙන්න මේ විදිහට හදාගත්ත රෙපෝ එක තියෙනවා. අපි මේ එකට යමු. මම මේකේ පෙන්නන්නම් කොහොමද මැනුවලි ඔයගලන්ට කියන්නේ අපිට කෝඩ් ටර්මිනල් එක යූස් කරලාත් මේ වැඩේ කරගන්න පුළුවන්. අප්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම කරන්නේ නැතුව ලේසියෙන්ම මැනුවලි අපිට පුළුවන් මේ විදිහට ඒ තියෙන ෆයිල්ස් ටික ඔක්කොම මෙන්න මේ විදිහට ඔක්කොම සිලෙක්ට් කරලා drag and drop කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේවා ඔක්කොම අප්ලෝඩ් වෙනවා. පොඩි වෙලාවක් දෙන්න අප්ලෝඩ් වෙන්න. හරි දැන් අප්ලෝඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයා මෙතනට යන්න ඕනේ. ගිහිල්ලා commit changes කියන එක දෙන්න ඕනේ. ඉතින් ෆයිල් ටික ප්‍රොසෙස් වෙනවා. මේ විදිහට ප්‍රොසෙස් වෙලා මේක මොකක් හරි ප්‍රශ්නයක් එනවා නම් එකකින් ඔයාලට පෙන්නනවා try again කියලා දෙන්න පුළුවන්. හරි. දැන් ඔන්න ඔය විදිහට ඔක්කොම අප්ලෝඩ් වෙලා ඉවරයි. අපි හදාගත්ත repository එකට. හරි. ඊට පස්සේ යන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා settings කියලා එකක්. ඔය settings කියන එකට යන්න ඕනේ. settings ගියවහම මෙතන අපේ repo එක rename කරන්නත් පුළුවන්. එහෙම කරන්න නැතුව මෙතන තියෙනවා වම් අත පැත්තේ තියෙනවා පල්ලෙහාට ඇති code and automation කියන එකේ තියෙනවා pages කියලා. අන්නේ pages එකට ගිහිල්ලා deploy from branch කියලා මෙතන තියෙනවා. ඒක එහෙමම තියන්න. ඊළඟට your GitHub page site is currently being built from the main branch කියලා දෙනවා. ඉතින් main branch එක තමයි මේක තියෙන්නේ. අපි main branch එක මෙහෙම දෙනවා. ඊළඟට හරි ඉතින් ඒ විදිහ මෙන්න මේ විදිහට ගියපුවාම ඔයගලන්ට මෙතන ඒක දීලා මෙතන save කියන එක press කරන්න නැත්නම් කමන්නේ නැහැ. ඒක auto build වෙනවා. save කියන එක press කරාම ඔයාගේ page එක build වෙන්න ගන්නවා. ඉතින් මේකේ පල්ලෙහා තියෙනවා enforce https කියලා required for your site because you are using the default domain. මේ අපේ default domain එක තමයි අපි use කරන්නේ. ඉතින් දැන් පේනවාද මේ විදිහට build වෙලා ටික වෙලාවක් ගියාම refresh කරපුවාම මේ මේ විදිහට පේන්න ගන්නවා. ඔයාලා action එකට ගියොත් action කියන ටැබ් එකට ඇතුළට ගියොත් ඔයාලට පේනවා page build and deployed කියලා මෙන්න මෙහෙම වෙලාවක් එක්ක පෙන්නනවා. ඊට පස්සේ අපි මේ settings වල pages වලට ගියපුවාම මෙතන තියෙනවා site එකේ domain එක. මෙන්න මේ විදිහට අපිට site එකට යන්න පුළුවන්. එතකොට අපි deploy කරගත්ත website එක මෙන්න මේ විදිහ alphadsp.github.io කියන domain එකේ මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි GitHub pages වල අපිට HTML අපේ HTML CSS JavaScript use කරලා හදාගත්ත වෙබ්සයිට් එකක් host කරගන්න පුළුවන්. free 7-5ක්වත් යන්නේ නැහැ මේ වැඩේට. ඒ වගේම දැන් React වගේ application එකක් වුණත් React වගේ single page website එකක් React වලින් හදපු මේකේ upload කරගන්න පුළුවන්. 3JS වගේ use කරලා හදන graphical website එකක් වුණත් මේ විදිහට GitHub pages විදිහට ඔයාලට deploy කරගන්න පුළුවන්.
ඒ දේවල් මම ඉස්සරහා වීඩියෝ වලින් කියලා දෙන්නම්. ඉතින් මේ වීඩියෝ එකට කියලා දෙන්න තිබ්බ ටික ඔච්චරයි. අපි ඒ විදිහට අප්ලෝඩ් කරගත්තට පස්සේ page එකේ අර settings ටික හදපුවාම ඔයාලට පුළුවන් මෙන්න මේ alphadsp.github.io. දැන් මේ එතන සමහරට ඔයාගේ නම රුවන් නම් ruwan.github.io කියලා ඔයාලට පුළුවන් පෝර්ට්ෆෝලියෝ එකක් වගේ පෝර්ට්ෆෝලියෝ එකක් හරි ඔයාගේ වෙන මොකක් හරි වෙබ්සයිට් එකක් ප්‍රොඩක්ට් වෙබ්සයිට් එකක් හරි හදාගෙන මේ විදිහට දාගන්න. හරි. එහෙනම් thank you වීඩියෝ එක බැලුවට මේ වීඩියෝ එක ඔයාලට මොන හරි දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා. එහෙනම් ඔයගොල්ලෝ මොකද්ද වීඩියෝ එක ගැන හිතන්නේ මොන හරි ඉම්ප්‍රූව් වෙන්න දේවල් තියනවාද? එහෙම මොන හරි තියනවා නම් ඔයගොල්ලන්ට අදහස් යෝජනා චෝදනා තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ගිහින් එන්න ආයි වීඩියෝ එක හම්බෙමු. thank you. bye bye.